හායි කොහොමද ඔයගලන්ට අද මම තව පොඩි පාඩමක් අරන් ආවේ බොහොම කෙටි පාඩමක් මේක හරිම සරලව ඉගෙන ගන්න පුළුවන් දෙයක් මේ පුළුවන් කියන එක හරිද ගොඩක් අයට ඉගෙනගෙන මුලින් ඉඳන් ඉගෙනගෙන යන අයට ඉතාම ප්‍රයෝජනවත් වෙන එකක් තමයි මේක සහ අපිට ඉංග්‍රීසියට ආස හිතෙන්න අපිට පුළුවන් කියලා හැඟීමක් එන්න අපි මේ පොඩි පොඩි දේවල් ටික ඉගෙන ගන්නවා සහ මේ පොඩි පොඩි සෙට් එක ඉගෙනගෙන කතා කරන්න පටන් ගත්තාම අපිට බය කියන දේ නැති වෙලා ඉතින් ඒකින් තමයි මම මෙන්න මේ පාඩම උගන්වන්නේ. අපි දැන් බලමු මේක අපිට ගොඩ දාගන්න පුළුවන් කොහොමද කියලා. හරිම ලේසි පාඩමක්. හරිම සරලයි. ඉතින් ඇත්තටම මේක මේ එදිනදා ජීවිතේදී පාවිච්චි කරන්න පුළුවන් කොටසක්. ඉතින් මම මීට කලින් ගන්න පොත් ඇත්තටම ඔයගලන් පාවිච්චි කරන්න පුළුවන් දේවල්. ඉතින් ඒවා බලලා ඔයගලන් ගොඩක් අය ඉගෙනගෙන තිබුණා, කමෙන්ට්ස් කරලා තිබුණා. ඉතින් ගොඩක් සතුටුයි ඔයගොල්ලොත් මේ ටික හොඳට ඉගෙන ගන්න. වීඩියෝ එක බලලා ලයික් එකක් දාන්න, channel එකට subscribe කරන්න. තව කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන් වෙන්න. මේක ෂෙයා කරන්න. ඉතින් ඔයගලගේ අදහසක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. හරි එහෙනම් අපි බලමු මේක පාවිච්චි කරන්න කොහොමද කියලා. right මේ can කියන එක හරිම ලේසි. can කියන වචනය තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. I can, we can, you can ඔය විදිහට ඕනම කෙනෙක් දාන්න පුළුවන්. ඒ කියන්නේ පුළුවන් කාටද පුළුවන්. මට පුළුවන්, ඔයාට පුළුවන්, අපිට පුළුවන්, මගේ යාළුවාට පුළුවන්, කසුන්ට පුළුවන්, චාමරට පුළුවන්, සඳරින්ට පුළුවන් ඕන එකක්. හරිද? ඉතින් ඕනම කෙනෙකුට මේ නම කියන්නේ පුළුවන් කෙනා දැම්ම ඊළඟ කරන්න පුළුවන් දෙයක්. මේකට ඕන වෙන ක්‍රියාපද විතරයි. ක්‍රියාපද මම ගොඩක් ඔයගලන්ට කියලා දීලා තියෙනවා. ඉතින් ඒ සහ net එකේ වුණත් බලන්න පුළුවන්. මම කියලා දීලා තියෙන ක්‍රියාපද වලින් පාවිච්චි කරන්න. ඇත්තටම බැරි ලොකු අමාරුවක් ගොඩක් දාගන්න යන්න එපා. ඒක වැඩේ එතකොට වෙන්නේ වැඩේ අමාරු වෙලා එපා වෙන එක. දැන් අපි කරන්න ඕනේ පොඩි සෙට් එකක් පොඩි කොටසක් අරගෙන ඒක හොඳට ජීර්ණය කරගන්න ඕනේ. ඒක තමයි ප්‍රධානම දේ. ඉතින් අපි ඒක කරන්න බලමු. right ඒක මේක ඇත්තටම so easy කියන්නේ lazy නිතරම පාවිච්චි කරන්න පුළුවන් වචනයක් ඒක right දැන් බලමුකෝ මෙහෙම I can කියන්නේ මට පුළුවන් හරිද I can speak කියලා ක්‍රියාපදේ කියන්නේ speak කියන්නේ කතා කරනවා I can speak කියවා මට කතා කරන්න පුළුවන් කියන්නේ right I can learn කියන්නේ මට ඉගෙන ගන්න පුළුවන් learn කියන්නේ ඉගෙන ගන්නවටනේ right I can help කියන්නේ I can help කියන්නේ මට උදව් කරන්න පුළුවන් මට පුළුවන් උදව් කරන්න හරි help කියන්නේ උදව් කරනවාට work කියන්නේ වැඩ කරනවාට I can work කියන්නේ මට වැඩ කරන්න පුළුවන් ඉතින් දැන් මේවා තව ටිකක් ඉස්සරහට මේ වාක්‍ය දික් කරගන්න හැටි මම ඊළඟේ කියලා දෙනවා හොඳද I can sing කියන්නේ මට ගායනා කරන්න පුළුවන් sing හරි sing කියන්නේ ගායනා කරනවා I can draw කියන්නේ මට අඳින්න පුළුවන් draw කියන්නේ අඳිනවට හරි see කියන්නේ පේනවා දැන් I can see කියන්නේ මට පේනවා මට බලන්න පුළුවන් කියන එකත් හරි මට පේනවා කියන එක තමයි ගොඩක් දුරට I can see කියන්නේ සහ සමහර අවස්ථාවල මේ see කියන පාවිච්චි කරනවා තේරෙනවා කියන්නේ. ඉතින් එතකොට I can see කියලා කියනවා මට තේරෙනවා කියන්නේ. I can think. I can think කියන්නේ මට හිතන්න පුළුවන්. think කියන්නේ හිතනවනේ. හිතනවට කල්පනා කරනවට think කියලා කියනවා. right I can speak දැන් I can speak කියන්නේ මට කතා කරන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට දාන්න පුළුවන් I can speak English කියලා. ඒතර I can speak English කියන්නේ මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ඒකට I can speak German කිව්වොත් මට ජර්මන් කතා කරන්න පුළුවන්. I can speak සිංහල කිව්වොත් මට සිංහල කතා කරන්න පුළුවන්. I can speak Tamil කියන්නේ මට Tamil කතා කරන්න පුළුවන්. I can learn කියන්නේ මට ඉගෙන ගන්න පුළුවන්. I can learn English. කොහොම කියන්න පුළුවන්. මට English ඉගෙන ගන්න පුළුවන්. so I can help you මට පුළුවන් උදව් කරන්න මට පුළුවන් ඔයාලට උදව් කරන්න. I can help කියන්නේ මට උදව් කරන්න පුළුවන් කියන එක. ඒතර you දාපුවාම එකෙන් එන්නේ මට පුළුවන් ඔයාලට උදව් කරන්න කියලා. I can work well කියන්නේ මට වැඩ ගන්න පුළුවන්. I can work කියන්නේ මට වැඩ ගන්න පුළුවන් නේ. ඒතර well දාපුවම හොඳට කියන එක. I can work well කියලා කියන්නේ මට හොඳට වැඩ ගන්න පුළුවන්. I can sing songs මට ගායනා කරන්න පුළුවන්. songs කියන්නේ සින්දු. ඒතර මට සින්දු කියන්න පුළුවන් කියන එකයි. I can draw animals මට පුළුවන් අඳින්න animals කියන්නේ සත්තු. ඒතර මට සත්තු අඳින්න පුළුවන් කියන එක. I can see your friend I can see කියන්නේ මං කියන්නේ මට පේනවා කියන එක කියලා. ඇත්තට මට බලන්න පුළුවන් කියලා එහෙම තේරුමට හිර වෙන්න එපා. හොඳම වැඩේ තමයි මේක පාඩම් කරගෙන කොහේ හරි මේක පාවිච්චි කරන එක. පාවිච්චි කරලා ඉංග්‍රීසි වලින් එන හැඟීම මතක තියාගන්න. වචන සෙට් එකක් කියන හැඟීමක්නේ. එහෙම නැතුව මේ වචනෙට මේ වචන එක දාගන්න ගියොත් අපිට අමාරු වෙනවා. මොකද භාෂා දෙකක් ඒක යන්නේ වෙනස් ආකාර හැඟීමක්. ඉතින් මේ අපිට මේ හැඟීම දැනනවා නම් ඕන භාෂාවකින් කටින් කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඉංග්‍රීසි වලිනුත් එහෙම කියන්න. ඒකින්ද දැන් I can see කියන්නේ මට පේනවා. Your friend මට පේනවා ඔයාගේ යාළුවා කියන එක. I can think about the problem. I can think කියන්නේ මට හිතන්න පුළුවන්. problem කියන්නේ ප්‍රශ්නේ. about the problem කියලා කියන්නේ ප්‍රශ්නේ ගැන කියන එක. about දාපුවම ගැන කියනවා. about you කියන්නේ ඔයා ගැන. I can think about you කියන්නේ මට පුළුවන් ඔයා ගැන හිතන්න කියන්නේ. හරිද? ඉතින් about කියන එක in on at වගේ preposition set එකක් තියෙනවා. ඒව ගැන මම වෙනම පාඩමක් කරන්න. දැනට මේ I can think about the problem. මට ප්‍රශ්නය ගැන හිතන්න පුළුවන් කියලා මතක තියාගන්න හොඳම වැඩේ තමයි මේවා ප්‍රැක්ටිස් කරනවා හැමදාම කියන එක තමයි. සහ මේවා ප්‍රැක්ටිස් කරලා හොඳට මතක තියාගන්න ඉදිරිය සහ ගොඩක් අය බැරි වෙන්න හේතුව මම
පැහැදිලි කරන්න ඊළඟ වීඩියෝ එකක් කරනවා. ඒක හදාගෙන යන ගමන් තියෙන්නේ. අපි ඒකත් බලමු ඊළඟට. right දැන් අපි මේක උඩ දාගෙන යමු. right we can work කියලා කියන්නේ අපිට වැඩ ගන්න පුළුවන් කියන එක. වැඩ කරනකොට work කියලා කියන්නේ we කියන්නේ අපි හොඳද? ඒකත් මතක තියාගන්න. we කියන්නේ අපි, I කියන්නේ මම. right we can work කියන්නේ අපිට පුළුවන් වැඩ කරන්න. අපිට පුළුවන් we can work together. together කියන්නේ එකට කියන. එකට කියන්නේ පළවෙනියට නෙමෙයි. එකට එක්කහුව වෙලා ඒ වගේ. we can work together කියන්නේ අපිට එක්කහුව වෙලා වැඩ කරන්න පුළුවන්. ඒවා කියනවා we can live together, we can work together, we can learn together, we can play together. ඕම කියලා කියන්න පුළුවන්. we can work fast. We can work fast කියන්නේ අපිට වැඩ ගන්න පුළුවන් වේගෙන්. fast කියන්නේ වේගෙන්. හරිද? we can run fast, you can run fast, I can run fast. run කියන්නේ දුවන්නනේ. එතකොට ඒ වගේ දේවල් දාන්න පුළුවන්. I can read fast. ඔහොම කියලා. you can speak English. you can speak English කියන ඔයාලට පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න. හරිද? ඔකට ඕන well දාන්නත් පුළුවන්. you can speak English well කියලා. right? ඉතින් you can speak English well. well දැම්මේ ඉස්සරහට. right? ඒතර හොඳට ඔයාලට හොඳට ඉංග්‍රීසි කතා ගන්න පුළුවන් කියන එක. ඒතර ඕනනම් well නැතුව easily දාන්නත් පුළුවන්. easily කියන්නේ ලේසියෙන්. හරිද? you can speak English easily. කියන ඔයාලට ලේසියෙන් ඉංග්‍රීසි කතා ගන්න පුළුවන් කියන එක. you can do this. you can do this. you do කියන්නේ කරනවා කියන එක. ඒක ගොඩක් දේවල් වලට කරනවා කියන meaning එකට එනවා. වචනයක් තමයි do කියන්නේ. I can do homework උනත් කරනවා. ඒතකොට do කියන එක දාන්න පුළුවන්. do කියන ඕනම දෙයක් කරනවා do කියලා දානවා. you can do this. කියන්නේ this කියන්නේ මේක. ඔයාලට මේක කරන්න පුළුවන් කියන එක. you can win this game. this game කියන්නේ මේ game එක. you can win කියන්නේ දිනනවා. හරිද? you can win කියන්නේ ඔයාලට දිනන්න පුළුවන්. දිනන්න පුළුවන් මොකද්ද කියන එක තමයි ඉස්සරහින් තියෙන this game. ඔයාලට පුළුවන් මේ game එක දිනන්න කියන එක. you can park here. ඔයාලට පුළුවන් park කරන්න මෙතන. මෙතන park කරන්න පුළුවන් ඔයා කියන එකයි. ඔයා සහ ඔයාලා කියන දෙකම you තමයි ඉන්නේ. හරිද? ඔයාලට පුළුවන් කියන්නේ you can, ඔයාට පුළුවන් කියන්නේ you can. එහෙම තමයි ඉතින් තියෙන්නේ. she can dance. she can dance කියන්නේ dance කරන්න පුළුවන් well කියන්නේ හොඳට. ඉතින් එයාට හොඳට dance කරන්න පුළුවන් කියන තමයි she can dance well කියන්නේ. she can pass the exam. කියන්නේ එයාට පුළුවන් exam එක pass වෙන්න. she can cook. he can cook. he කියන්නේ ඔහු. හරිද? she කියන්නේ ඇය, he කියන්නේ ඔහු. he can cook කියන්නේ ඔහුට උයන්න පුළුවන්. cook කියන්නේ වෙනවට. he can make cakes. ඔහුට පුළුවන් හදන්න cake. ඔහුට cake හදන්න පුළුවන් කියන එක. හරි. everyone can be rich. be කියන්නේ වෙනවා කියන එක. හරිද? වෙනවා, ඉන්නවා, තියනවා වගේ අදහසකට තමයි be කියන්නේ. මෙතන වෙනවා කියන එක. be rich කියන්නේ පොහොසත්. හරිද? be rich කියලා කියන්නේ පොහොසත් වෙනවා. everyone can. හැමෝටම පුළුවන් පොහොසත් වෙන්න කියන එකයි. anyone can speak English. anyone කියන්නේ ඕන කෙනෙකුට. ඕනම කෙනෙකුට කියන්නේ anyone කියලා. එතන anyone can speak. ඕන කෙනෙකුට පුළුවන් කතා කරන්න English. anyone can speak English. ඕන කෙනෙකුට පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න. අචලා කියන්නේ learn fast. අචලාට පුළුවන් learn කියන්නේ ඉගෙන ගන්න fast. fast කියන්නේ වේගෙන්. අචලාට වේගෙන් ඉගෙන ගන්න පුළුවන් කියන එකයි. my mother can drive. my mother කියන්නේ මගේ අම්මා. අම්මට පුළුවන් drive කරන්න. drive කියන්නේ වාහනයක් කියලා උනට. so my mother can drive. මගේ අම්මට drive කරන්න පුළුවන්. my son can ride bicycle. my son මගේ පුතාට පුළුවන් ride කියන්නේ පදිනවට. හරිද? bicycle එකක් පදිනවට ride කියලා කියනවා. bike එකක් motorcycle එකක් පදිනවටත් කියනවා. අස්සෙක් පිට යනවට උනත් කියන ride කියලා. එතකොට my son can ride bicycle. ride bicycle කියන්නේ මට මගේ පුතාට පුළුවන් bicycle එක පදින්න. මලින්ද can swim. මලින්දට පුළුවන් swim කරනවා කියන්නේ පීනනවා. ruwan can talk nicely. ruwanට පුළුවන් කතා කරන්න ඉතාලම ලස්සනට. nicely කියන්නේ හොඳට, ලස්සනට, ඉතාලම හොඳ විදියට කියලා කියනවා. විනීතව කියන එකටත් nicely කියලා එනවා සමහර තැන්වල. right? ruwan can talk nicely. හොඳට කතා කරන්න පුළුවන්. Milan can teach well. මිලාන්ට පුළුවන් උගන්වන්න. හරිද? Milan can teach කියන්නේ මිලාන්ට උගන්වන්න පුළුවන්. well කියන්නේ හොඳට. කියන්නේ මිලාන්ට හොඳට උගන්වන්න පුළුවන් කියන්නේ. Kasun and Nuwan can play rugby. Kasun සහ නුවන්ට පුළුවන් play කරන්න කියන්නේ සෙල්ලම් කරන්න, game ක්‍රීඩා කරන්නත් කියනවා. rugby ක්‍රීඩා කරන්න පුළුවන් කසුන්ට සහ නුවන්ට. they can buy this house. ඔයගොල්ලන්ට පුළුවන් ගන්න. සල්ලි දීලා ගන්නවට මොනවා හරිද buy කියලා කියනවා. එතකොට ඒගොල්ලන්ට පුළුවන් ගන්න මේ ගේ කියන්නේ this house කියන්නේ මේ ගේ. හරි. birds can fly. birds කියන්නේ කුරුල්ලෝ. කුරුල්ලන්ට පුළුවන් පියාඹන්න. හරිද? lions can hunt. කියන්නේ දඩයම් කරනවට. සිංහෙන්ට පුළුවන් දඩයම් කරන්න. doctors can treat කියන්නේ ප්‍රතිකාර කරනවට. හරිද? දොස්තරලාට පුළුවන් ප්‍රතිකාර කරන්න කාටද? patients කියලා කියන්නේ ලෙඩ්ඩු. එතකොට doctors can treat patients. doctorsලාට පුළුවන් ලෙඩ්ඩුන්ට ප්‍රතිකාර කරන්න. engineers can build machines. engineersලාට පුළුවන්
build කරන්න ගොඩනගන්න හදන්න ඔය build කියලා කියනවා. ඉතින් build කරන්න පුළුවන් machines හදන්න පුළුවන් engineers ලට. mechanics can repair vehicles. mechanics ලට පුළුවන් repair කරනවා. repair කරනවා කියන්නේ අලුත් idea කරනවා. කැඩිච්ච එකක් හදනවා. හරිද? හදනවට කියන්නේ කැඩිච්ච එකක් හදනවා තමයි repair කියලා කියන්නේ. mechanics can repair vehicles. වාහන හදන්න පුළුවන් mechanics ලට. everyone can learn English with me. everyone කියන්නේ හැම කෙනාටම පුළුවන් ඉගෙන ගන්න English. with me කියන්නේ මාත් එක්ක. everyone can learn English with me. ඔහොම කියන්නේ. people can think differently. differently කියලා කියන්නේ වෙනස් විදිහට කියන එක. මිනිස්සුන්ට පුළුවන් හිතන්න වෙනස් විදිහට. actually සත්තුන්ට වෙනස් විදිහට හිතන්න බෑ. right? charmer can play chess. charmerට පුළුවන් chess සෙල්ලම් කරන්න. හරි. මම හිතනවා ඔයගලන්ට මේක තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලෝ තේරුණා නම් සහ ඔයගලන්ට මොකක් ඩවුට් එකක් හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ try කරන දේවල් කියන්න. මට තව දැනගන්න ආස දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඇයි කියලා මට කමෙන්ට් එකක් දාන්න. මම හදන වීඩියෝ එකක් ඊළඟ වීඩියෝ එක හදනවා. ඒකට මට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. ඉතින් මම ආස දැනගන්න ඔයගොල්ලෝ ඇයි ඉංග්‍රීසි ඉගෙන ගන්න. සහ ඉගෙන ගන්න එක ගැන ඔයාලා හිතන්නේ මොකද්ද කියන එක පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා තියෙන ප්‍රශ්න ඒත් එක්කම තියෙන ප්‍රශ්න යෝජනා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. තව කෙනෙකුට මේක බලා ගන්න පුළුවන් වෙන ෂෙයා කරන්න. ඉතින් channel එක subscribe කරන්න. ඉතින් thank you for watching this video to the end. So see you next time in the next video, right? Thank you. See you.